කවුරුත් දොරට ගැහුවා කියලා දොර අරින්නේ නෑ යා. පොඩ්ඩක් ඉන්න මං දොර අරින්නම්. ජංගියා. ජංගියා? මේකේ ජංගිය පිටින් ඉතින් ඇඳුමක් දාගෙන වරෙන් හොඳේ. එහෙම දෙයක් නෙමෙයි අම්මේ. Good morning ඔප්පා. අන්‍යසයෝ. ඔප්පා හප්පා නෙමෙයි මං කාමරයට ඇවිල්ලා මේ මගුල් ඔක්කොම ගිනි තියන්න කලින් වරෙන් එළියට. කෑ ගහන්න එපා අම්මේ. ඔප්පට ඇහෙයි. මේකිට මල පෙරේත දෝෂයක්වත් ඇහිලාද බං? මල පෙරේත දෝෂයක් නෙමෙයි අම්මේ. ඕකට කියන්නේ ඔප්පමේනියා කියලා. කුප්පමේනියා? කුප්පමේනියා නෙමෙයි අම්මේ. ඔප්පමේනියා. ඔය ලෙඩේදී දකුණු කෝරියාවේ ඉන්න හැම නළුවෙක්වම කසාද බඳින්න හිතෙනවා. ඔක්කොම නළුවෝ එකපාර?